Hi Cooking Spot YouTube channel එකෙන් ඔන්න මම අද banana caramel cake recipe එකක් අරන් ආවා. අපි එහෙනම් බලමු මේ caramel cake එක හදන්නේ කොහොමද? ඒකට මොනවද අපිට ඕන වෙන්නේ කියලා. මුලින්ම මම කෙසෙල් අරන් තියනවා. ඒ වගේම පාන් පිටි, වැනිලා අරන් තියනවා. ඒ වගේම fresh milk අරන් තියනවා. ඒ වගේම ලුණු, butter, ඒ වගේම baking powder, සීනි අරන් තියනවා. ඒ වගේම බිත්තර දෙකක් අරන් තියනවා. අපි මුලින්ම බිත්තර දෙක මේ විදිහට භාජනයකට දාලා ඒකට ලුණු ටිකක් එකතු කරගන්නවා. ලුණු බොහොම පොඩි ප්‍රමාණයක් තමයි එකතු කරගන්නේ. ඊළඟට මේ විදිහට සීනි ටිකත් ග්‍රයින්ඩ් කරලා එකතු කරගන්නවා. ඔයාලට මේ මිශ්‍රණය ග්‍රයින්ඩ් එකේ වුණත් හදන්න පුළුවන්. මේ විදිහට හොඳින් පෙනෙනකම් බීට් කරගත්තට පස්සේ පාන් පිටි ටික මේ විදිහට හලා ගන්නවා. මම මේ වෙලාවේ බේකින් පවුඩර් එකතු කරගත්තේ නැහැ. පස්සේ බේකින් පවුඩර් ටික එකතු කරගන්නවා. මේ විදිහට ඔයාලත් එකම අතට මේ කේක් මිශ්‍රණය කලවම් කරගන්න. දැන් මම වැනිලා තේ හැන්දක් වගේ එකතු කරගන්නවා. ඊළඟට මම fresh milk ටිකත් මේකටම එකතු කරගන්නවා. fresh milk ටිකත් එකතු කරලා මේ විදිහට පිටි මිශ්‍රණෙත් එක්ක හොඳින් කලවම් කරගන්නවා. මේ විදිහට උකුත් නැති, දියාරුත් නැති මිශ්‍රණයක් තමයි එන්න ඕනේ. දැන් අපි බේකින් පවුඩර් ටිකත් එකතු කරලා මේ මිශ්‍රණය හොඳින් කලවම් කරගන්නවා. මම දැන් කෙසෙල් ටික කපා ගන්න යන්නේ. කලින් මම කෙසෙල් ටික කැපුවේ නැහැ කහට පිපෙන නිසා. මෙන්න මේ විදිහට මම කෙසෙල් ටික කපා ගත්තා. ඔයාලට මේ කෙසෙල් ටික රවුන්ඩ් හැඩයට කපා ගන්නත් පුළුවන්. දැන් මම පෑන් එකක් ලිපේ තියලා ඒකට මේ විදිහට බටර් එකතු කරගන්නවා. බටර් ටික දිය වුණාට පස්සේ සීනි ටිකත් එකතු කරලා මේ මිශ්‍රණය කැරමල් එකක් වෙනකන් හදා ගන්නවා. මේක ගොඩාක් අපි කැරමල් කරන්නේ නැහැ. මේ විදිහට ටිකක් කැරමල් වේගෙන එද්දි බැදපු රටකජු ටිකක් එකතු කරගන්නවා. දැන් අපි කපාගත්ත කෙසෙල් ටික මේ විදිහට භාජනයේ හැඩයට තියාගන්නවා. මේ සීනි ටික ගොඩක් කැරමල් වෙන්න කලින් මේ විදිහට කෙසෙල් ටික එකතු කරගන්න. නැත්නම් මේ කේක් එක කර වෙන්න බලනවා. දැන් අපි හදාගත්ත කේක් බැටර් එක මේ විදිහට පෑන් එකට එකතු කරගන්නවා. දැන් අපි මේ කේක් එක විනාඩි 10කට වඩා අඩු කාලයක් මේ විදිහට වහලා තියෙනවා. ඊට පස්සේ අපේ කේක් එක කැරමල් වෙලා තියෙන්නේ. මේ තියෙන්නේ අපි හදාගත්ත banana caramel කේක් එක. මං හිතනවා ඔයාලත් මේ රෙසිපි එකට කැමති වෙයි කියලා. මේ වගේ තවත් වීඩියෝ බලන්න අපේ Cooking Spot YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. එතකන් අපේ Cooking Spot YouTube channel එක subscribe කරලා තියාගන්න.